හොඳයි සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අදත් SLP YouTube නාලිකාවත් එක්ක මේ වෙලාවේ සම්බන්ධ වෙලා ඉන්න සියලුම දෙනාට. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඕගොල්ලන්ගේ දැනුවත් කරන්න බලාපොරොත්තු වෙන්නේ හරියටම අද පැවති භාණ්ඩාගාර බිල්පත් වෙන්දේසියේදී මේ T bill සඳහා weighted average yield rate එක කොහොමද move වුනේ කියන කාරණාව ඕගොල්ලන්ට පැහැදිලි කරන්න තමයි අද වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් අද භාණ්ඩාගාර බිල්පත් වෙන්දේසියේදී ඉතාමත් වැදගත් සිදුවීමක් වුණා. ඒ වැදගත් සිදුවීම තමයි දින 91 භාණ්ඩාගාර බිල්පත් සඳහා වැඩිම weighted average yield rate එක වාර්තා වුණා. ඒක 133.5ක අගයකින් තමයි වාර්තා වුණේ. ඉතින් අපි කලින් ඒවත් එක්ක බැලුවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ ඔබට මේ chart එකනුත් බලා ගන්න පුළුවන්. ඉතාමත් පහළ මට්ටමකින් තමයි මේ රේට් ඇත්තටම පහුගිය කාලවකවානු වලදී move වෙලා තිබ්බේ. මේ ඇත්තටම මේ මාස දෙකක වගේ කාලයක data summary එකක් තමයි මෙතනට මම අරගෙන තින්නේ. එතකොට මේ මාස දෙක ඇතුළතදී T bill වල කොහොමද rate move වෙලා තියෙන්නේ කියලා මේකෙන් ඔබට බලා ගන්න පුළුවන්. ඒ වගේම අද rate එක ඇත්තටම හැමෝටම වැදගත් වෙන rate එකක් 133.5ක මාස 3 T bill වලට ඉහළ ගිහින් තිබ්බා. ඉතින් ඒ වගේම තමයි දින 182 T bill වලටත් ඇත්තටම 132.53ක rate එකක් වාර්තා වුණා. ඉතින් ඒවත් අනිත් ඒවත් එක බැලුවෙන් පස්සේ ඔබට බලා ගන්න පුළුවන් වැඩිම T bill rate එක විදිහට ඒකෙත් අපිට හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම දින 364 T bill වලට නම් ලොකුවට වෙනසක් වුණේ නැහැ. ඒක සාමාන්‍යයෙන් අර යන විදිහටම තමයි මේ T bill rate එක වාර්තා වුණේ. ඇත්තටම 29.6ක rate එකකින් තමයි වාර්තා වුණේ. right අපි පොඩ්ඩක් press sheet එකකට ගිහින් බලමු කොහොමද මේ T bill හරහා ඇත්තටම රජය මුදල් ලබා ගන්න බලාපොරොත්තු වෙච්ච මුදලම ඇත්තටම ලබා ගත්තද එහෙම නැත්නම් කොපමණ ප්‍රමාණයක් මේ T bill හරහා රජය මේකට ඇත්තටම accept කරාද කියන කාරණාව බලා ගන්න. ඉතින් මෙදාපාර T bill හරහා රජය මිලියන 90000ක මුදල් ප්‍රමාණයක් ලබා ගන්න තමයි අපේක්ෂා කරලා තිබෙන්නේ. ඒ දින 91 භාණ්ඩාගාර බිල්පත් වලින් මිලියන 40000ක් ඒ වගේම දින 182 භාණ්ඩාගාර බිල්පත් වලින් මිලියන 25000ක් ඒ වගේම දින 364 භාණ්ඩාගාර බිල්පත් වලිනුත් ඒහා සමාන මුදල් ප්‍රමාණයක් තමයි ප්ලෑන් කරලා තිබ්බේ. ඒ වගේම ඒකට ඇත්තටම මෙදාපාර බිට් රිසීව්ට් වෙලා තිබ්බා දින 91 භාණ්ඩාගාර බිල්පත් සඳහා මිලියන 80000ක් කිට්ටුවෙන් රිසීව් වෙලා තිබ්බා. ඒකෙන් ඇක්සෙප්ට් කරලා තිබ්බේ මිලියන 52139ක වගේ ප්‍රමාණයක්. ඉතින් ඒ වගේම තමයි අනිත් දෙකේ පොඩ්ඩක් බැලුවාම ඇක්සෙප්ට් කරලා තියෙන ප්‍රමාණය බැලුවාම ඉතාමත් අඩු මුදල් ප්‍රමාණයක් තමයි ඇක්සෙප්ට් කරලා තිබ්බේ. ඔබට පේනවා මෙතන දින 364 එකට මිලියන 511ක් විතර තමයි ඇක්සෙප්ට් කරලා තියෙන්නේ. ඒ වගේම තමයි දින 182 රේට් වලට 7657ක වගේ ප්‍රමාණයක් තමයි ඇක්සෙප්ට් කරලා තිබ්බේ. ඉතින් මේ ඔක්කොම හරහා රජය ඇත්තටම මේ පාර ලබාගෙන තියෙන්නේ මිලියන 60307ක විතර මුදල් ප්‍රමාණයක් තමයි ඇත්තටම මේ පාර T bill auction rate එකෙන් ලබාගෙන තියෙන්නේ. ඉතින් මේක දිහා බැලුවම අපිට තීරණය කරන්න පුළුවන් දෙයක් තමයි සාමාන්‍යයෙන් ඊටමත් කෙටි කාලයක් සඳහා අවශ්‍ය අරමුදල් සම්පාදනයක් තමයි මේ පාර රජයෙන් T bill හරහා සිදු කරලා තියෙන්නේ. හොඳයි ඉතින් අද වීඩියෝ එකෙන් ඔයගලන්ට දෙන්න බලාපොරොත්තු වෙච්ච පණිවිඩය තමයි අපේ සාමාන්‍ය ජනතාවත් මේ වීඩියෝ බලනවා. ඒගොල්ලන්ට දැනගැනීම පිණිස තමයි මේ වෙනකොට Treasury bill rate වල මාකට් එකේදී යන රේට් එක තමයි මේ දැන් තීරණය වෙලා තියෙන්නේ. මේක ඇත්තටම මේ රේට් එක අපේ සාමාන්‍ය අයට ලබා ගැනීමේ හැකියාවක් නැහැ. නමුත් මීට වඩා 1%ක් 2ක් වගේ අඩු රේට් එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඔබ ඒ සඳහා සම්බන්ධ වෙන්න ඕනේ ප්‍රාථමික අලෙවිකරුවෙක් හෝ මේ සඳහා මේ භාණ්ඩාගාර බිල්පත් වෙන්දේසියට සහභාගී වෙන වාණිජ බැංකුවක් සම්බන්ධ වෙන්න ඕනේ. ඉතින් මේ සම්බන්ධව වැඩිදුර විස්තර අද වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. කොහොමද මේ Treasury bill මිලදී ගන්න, මේවට කොහොමද වැඩි රේට් එකක් ගන්න පුළුවන් වෙන ආකාරයට අපි සල්ලි යොදවන්නේ කියන කාරණා මම මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔබට ඒ සම්බන්ධව ලොකු වීඩියෝ එකක් මම කරලා තියෙනවා අපේ YouTube නාලිකාවේ. ඉතින් මේ වෙනකොට 91000ක විතර පිරිසක් ඒ වීඩියෝ එක නරඹලා තිනවා. ඉතින් ඔබටත් ඔබ අලුත් කෙනෙක් නම් මේ සම්බන්ධව ඔබට පුළුවන් මේ වීඩියෝ එක නරඹලා ඉවරලා ලොකු දැනුමක් ලබා ගන්න පුළුවන් මේ මාකට් එකේ මේ Treasury bill මාකට් එකේදී කොහොමද අපි Treasury bill rate එකක් හොඳ rate එකක් ගන්න අපි කොහොමද මේ ප්‍රාථමික අලෙවිකරුවන් හොයාගන්නේ කියන කාරණාව සම්බන්ධයෙන් වැඩි දුර විස්තර එකේ කතා කරලා තියෙන නිසා. හොඳයි ඉතින් අද වීඩියෝ එක තුලින් මම හිතනවා එහෙනම් ඔයගොල්ලෝ අලුත් තොරතුරක් ලබා ගන්න ඇති කියලා. එහෙනම් අපි මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වීමේ බලාපොරොත්තුෙන් අදට මම මෙතනින් වීඩියෝ එක අවසන් කරනවා. ඉතින් ඒ වගේම ඔබ දැනටමත් අපේ YouTube නාලිකාව subscribe කරලා අපිත් එක්ක එකතු වෙච්ච නැති කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයගලන්ට මතක් කරනවා අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයගලන්ට ඉදිරියේදී වටිනා කියන වීඩියෝ රැසක් අපේ YouTube නාලිකාව හරහා ලබා ගැනීමේ හැකියාව තියෙන නිසා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, ඒ වගේම තව කෙනෙක්ට බලන්න share කරන්න, ඒ වගේම ඔබගේ අදහස් තියෙනවා නම් අපිට comment එකක් දාගෙන යන්න. එහෙනම් හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.